Boys and girls, අද අපි බහුරු දැවැත ඉවර කරමු. පේනවනේ ඔයාලට මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලින්ක් එක මම දාලා තියෙනවා කමෙන්ට් බොක්ස් එකේ. හම්බෝ පොඩ්ඩක් විතර ලැග් වෙනවා, ගණන් ගන්න එපා. මුං ඉවර කරන්න ඕනේ. මේ පේනවනේ ඉතින් ඊසි බෑ. මේ මෙතන උගුලක් තියෙනවා. ඒකට අහු වුණොත් එහෙම මැරෙනවා. එතකොට තව ලයිෆ්ස් තුනයි ඉතුරු වෙන්නේ. මේ සන්ග්ලාස් තියෙන්නේ එව්ව අපි ගන්න ඕන. ඕ දැන් මට එකක් එකතු වුණා. හරිද? එව්ව ගන්න. නැත්තම් එහෙම අපිට ඊළඟ පැත්ත, ඒ කියන්නේ තියෙනවා තව ලෙවල් ඌවට යන්න බෑ. මේ පොරවක් ගහලා තියෙන තැන් වල තියෙනවා මෙව්ව. මට එව්ව වැඩක් නෑ. හරිද? වැඩක් නෑ කියන්නේ වැඩක් නෑ. අපි මහුළු දැවැත්ත ඉවර කරමුකෝ. හරි, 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 හරි. වෙලාව ඔල්ල ඉල්ලා වගේ පුංචි හතුරෙක්. ඕකා එකට ඉඳලා මගේ කෙලියා ඉන්න මුගු ඉවරයක් කරනවා. මේ ඉන්නේ හිපාටු ඔවුන්ගේ අර මොකද්ද ගාඩ් එකක් තියෙනවා. අන්න ඒක මට වළපයිනවා. ඒ ඒ දැක්කද ඒක? අර බං වෙනවා. අන්න වැඩේ. ඔවුන්ට ගහන්න ඊසි බලපං ඉතින් මොලේ තියෙන්නේ කොහෙද? දකුණු අක්මාවේ ඔවුන්ගේ මොලේ තියෙන්නේ. සමහර අයුන්ගේ තියෙනවා කකුල් දෙකේ. මේ මට හෙම්බි නිසා හොඳටම අවුලක් නෑ. මේ පේනවනේ ඔවුන්ට පේන්න නැති වෙන්න පස් කුට්ටි උඩ හයි කරා ගුරුත්වාකර්ෂණේ. ඒ අඩෝ ලෝ බං සැරෙන්න අපිට තව ලයිෆ් තියෙනවා. ලයිෆ් කියන්නේ ගන්න ජීවිත තියෙනවා. ඕ කාලේ ගොඩා බං අපි අයිසෙක් නිව්ටන්ටත් කල්ලටද ගැහුවා ඒ කාලේ. පිස්සුද බං. බලපන් ගුරුත්වාකර්ෂණේ. ඉවරයි. ඔන්න බලපන් ඊසි බං. එක තැන ඉද්දි ගහන්නේ. ඊසි. අපි යමු අප්පට හුරු. මෙන්න අදි මොලේ. අදි මොලේ කියලා අපි මුට්ට ගියමු. පේනවනේ ඔලු ගහන්න ඉතින් ආයේ. ඔලු නම් ඉතින් ඊසි බං. ඔයා තව වීඩියෝ එකට ලයික් කරේ. පහතින් ලයික් බටන් එකත් ඔබාගෙන යන්න. ඔව්, ඔව් වහවුලු දැවැත්තයා අටි අපි ගහමු. ඔව්, ඔව් මේ ඉන්නේ වහවුලු දැවැත්තයා. අඩෝ තව චුට්ටි වදිනවා. වැදුනොත් ඉතින් ඉවරයි අය. ඇඳුම් ටිකත් එක්කලා තියෙනවා. අයියෝ. ඕක ඒ කාලේ මට එකට ඉද්දි ඕක මට ඔත්තුවක් දුන්නා. ඔව් මම ඒ කාලේ මේ කියන්නත් බෑ. පොඩි විශ්වාස කර කර හිටියේ. හරිද? ඕක ඔත්තුව දුන්නා. දැන් ඒකේ පලි ගල්ලා තමයි ඉන්නේ මේ මම. උගේ නෑදෑ හැටි කරේ ඇයි ඉඳ දැන් නෑ මේ මූ ඉවර කරා කියලා. අවුලක් නෑ බං ඊසි බං. ඕකගේ හෙල්ත් එක, දැන් ඕක සුපර් පවර් වෙනවා. දැක්ක නේද? ඕක ඒ කාලේ කුඩු ටික ගහලා තමයි ඔහොම බලවත් උනේ. කුඩු ගහලා. ඌ ඔත්තුව දුන්නා. දන්නවනේ ඉතින් OIC වගේ යාළුවා. ඔත්තුව දුන්නා, මූ මරන්න බැරුණා. මූ කුඩු ගහලා බලවත් වුණා. හරි, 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 ඉවරයි. යකෝ දැල්ල ගහලා වැදපන්. උඹ මොකෙද්ද බං? අද වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.